උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා මෙන්න අපට දැන් වර්තා වූ තවත් උණුසුම් පුවතක් ඉන්දන මාෆියාවට තිත තැබීමට තවමත් නොහැකි වී ඇත්තේ මෙම මාෆියාවට එදා මෙන්ම අදත් සම්බන්ධ ප්‍රභු කුමාරවරු පැලැන්තියක් නිසායයි සමගි ජන බලවේගය ගම්පහ දිස්ත්‍රික් සංවිධායක හසිත් ගුණසේකර ප්‍රකාශ කළා වත්මන් ජනාධිපතිවරයා යටතේ සිටින පෙර හොරුන්ට පාසල් වල කන්න නැතිව ඇදවැටෙන දරුවන් ගැන හැඟීමක් නැති බවද පැවසු ඔහු මන්ද පෝෂණයෙන් වැඩිම පිරිසක් ජීවත් වන්නේ හම්බන්තොට ප්‍රදේශයේ බවද සඳහන් කර තිබේ මෙවැනි උණුසුම් පුවත් ලදසනින් එසරින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කොට සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න